එතනින් එමු අපි quickly US economic data බලන්න. එකම මේ වාර කඩන් වැටිච්ච දරුණුම කඩාවැටීමකට ලක් වෙච්ච හොඳ layer 1 blockchain එකක් network එකක් ගැන කතා කරනවා මොහොතකින් ඉන්සාර ඉඳලා ඉන්න වීඩියෝ එකේ ඒකත් වැදගත් වෙවි. ඊට කලින් මේ මතක් කිරීම කරන්නම් Patreon එකට interested නම් මේ තමයි අපේ day trading community එක. වගේම swing trading community එක interested නම් day trade කරන්න ඔයාලට මේකේ තියෙන ඕන membership එකකින් සම්බන්ධ වෙන්න පුළුවන්. මේ memberships වලින් ගියාම ඔයාලට tier එක හොයාගන්න පුළුවන්. මේක link එක තියෙනවා video description box එකේ. swing trade කරන්න කැමති නම් අමතරව day trading වලට අමතරව second tier එක නැත්නම් second level එකෙන් උඩට join වෙන්න පුළුවන්. ඔයාලට නැත්නම් day trade කරනවා නම් කැමති tier එකකින් join වෙන්න පුළුවන්. සම්බන්ධ වෙන්න මේක growing global crypto community එකක් විදියට අපි ගොඩක් දේවල් මේක ඇතුලේ කරන්න උත්සාහ කරනවා. ඊට පස්සේ trade review videos ලැබෙනවා. ඉතින් ඔයාලට සම්බන්ධ වෙලා බලන්න පුළුවන්. එන්න ඇවිත් බලන්න. US data බැලුවොත් ඊ දවසේ housing data release වුණා. ඊයේ දිනය 17 housing නෙමෙයි jobless claims මෙන්න මේ තොරතුරු තමයි. jobless claims fall 11,239 expect කරා. මේකේ 2,40,000ක් විතර claims ඒවි කියලා. නමුත් ආපු level එක analyst expectation එකට වඩා අඩුයි. වගේම previous week එකේ number එකත් එක බලපුවම 11,000ක drop වීමක් එනකොට පැහැදිලිවම employment market එක weak නොවන බව පේනවා. employment market එක වේගෙන් grow නොවුනත් Federal Reserve එක expect කරන collapse වීම සිද්ධ වෙන්නේ නැති බව පේන්න තියෙනවා. එතකොට ඇමරිකානු economy එක hard landing එකකට යන්න තියෙන අවස්ථාව එතනින් අඩු වෙන බව තමයි පේන්න තියෙන්නේ. ඒ වගේම මේ තව තොරතුරක් release වුණා. ඒක තමයි කියන්නේ leading economic indicator එක කියලා. මේක තවත් indicators ගණනාවක් ආශ්‍රයෙන් ගන්න තොරතුරක්. නමුත් මේකේ පෙන්නනවා මාස 16ක අපු lowest level එකට ඇමරිකානු ආර්ථිකය වැටුණා කියලා. ඒත් ප්‍රශ්න තියෙන්නේ මෙවැනි low levels වලට වටනම සාමාන්‍යයෙන් recession එකක් ආර්ථික අවපාතයක් ආයුතුයි. නමුත් මේවර හිම එකක් පේන්නේ නැහැ. ඉතින් ඒක තමයි තියෙන මවිතේ තියෙන කාරණාව. ඒ අනුව දැන් කියනවා ඉදිරි quarter එකේ GDP එකත් 5.8 වගේ percentage එකක higher level එකකට ගොඩක් දුරට යන්න chance එකක් තියෙන බව. ඉතින් overall ඇමරිකානු ආර්ථිකය ඇතුලේ ප්‍රශ්න තිබ්බට ඇමරිකානු ආර්ථික recession එකකට අවපාතයකට නොයන බව තමයි මේ තොරතුරු දත්ත අනුව පේන්න තියෙන්නේ. හැම කරදරයකටම හොඳම විසඳුම ඉවසීම බව මේ වීඩියෝ එක දැක්කම ඔයාටම තේරෙවි. මේ දුවන කෝච්චියක පීලි දෙක මැද්දට හිර වෙලා ඉන්න මේ බලු පැටියා ඉවසීමෙන් ඉන්න කෝච්චිය තමන් පව කරගෙන යනතුරු ජීවිතේ බේරා ගන්න හැකි වෙනවා. ඉතින් මෙවැනි ඉවසීමක් ට්‍රේඩර්ස්ලටත් අවශ්‍යයි. ට්‍රේඩ් එකට එන්ට වුණාම ට්‍රේඩ් එක මැද්දට පැනලා මේවා කරන්න යනවා කියන්නේ අර දුවන කෝච්චියට බෙල්ල තියනවා වගේ වැඩක්. ට්‍රේඩ් එකක් ඒ රූල් බුක් එකට අනුව ට්‍රේඩ් එකට එන්ට වුණාට පස්සේ නැවත ඒවට අත දාන්න මේවා කරන්න නැතුව ට්‍රේඩ් එකේ අවසානයේ තෙක් මෙවැනි ඉවසීමකින් හිටියොත් ගොඩක් දුරට බෙල්ල බේරා ගැනීමට අවස්ථාව ලැබෙන බව මතක තියාගන්න. මේක day trade, swing trade, investing කරන ඕන කෙනෙකුට මේ කතන්දරේ අදාළ බවත් මතක තියාගන්න. Grayscale දන්නවා Bitcoin Trust Fund එක spot ETF application එකක් දැම්ම ICC එක reject වුණා. දෙවාර දැම්ම reject වුණා. ඊළඟට නඩු කිව්වා. දැන් උසාවියේ නඩු යනවා. මේ වෙනකොට Grayscale නඩු සම්බන්ධ යහපත් ප්‍රචාර බලාපොරොත්තු වෙන බව පේන්න තියෙනවා. ඒකට හේතුව තමයි senior associate ETFs වලට සම්බන්ධ senior associate කෙනෙක් recruit කරන්න already advertisement එකක් දාලා තියෙන බව තමයි පේන්න තියෙන්නේ. එතකොට මේගොල්ලන්ට යම් විශ්වාසයක් ගොඩනැගිලා තියෙනවා. ඒ නිසා recruitment පටන් ගත්ත බව තමයි වාර්තා වෙන්නේ. ඊළඟට Bitcoin ordinal සම්බන්ධ පසුගිය කාලේ ලොකු උණුසුමක් තිබ්බා. ඒකම පම්ප් වුණා මේ price Bitcoin power පම්ප් වුණා මේ සිද්ධිය නිසා. Then trading volume for Bitcoin ordinals falls over 97% since May කියලා දැන් වාර්තා වෙනවා. Michael Burry කියන්නේ දන්නවා Big Short කියලා මූවි එකකුත් තියෙනවා Netflix එකේ. ඒක බලන්න. පසුගිය 2008 housing crash එක predict කරපු fund manager. ඉතින් මෙවර Michael Burry
1.5 billion මම මතක විදිහට short position එකක් open කළ බව නැත්නම් total portfolio එකෙන් 1.5 billion worth of options put options මේ වෙනකොට hold කරන් ඉන්න බව වාර්තා වෙනවා. ඉතින් මේක සම්බන්ධයෙන් ලොකු කතා බහක් මාකට් එකේ ගියා. නමුත් පසුගිය මේ analysis එකක් තියෙනවා ඇඩම් කූ දාපු. ඇඩම් කූ කියන්නේ ප්‍රවීණ සිංගප්පූර් ජාතිකයෙක්, ප්‍රවීණ ට්‍රේඩර් කෙනෙක්, ඉන්වෙස්ටර් කෙනෙක් දාපු මේ analysis එකේ ඇඩම් කූ මයිකල් බරි 2015 ක්‍රෑෂ් එක, 17 ක්‍රෑෂ් එක, 19 21 ආදී වශයෙන් මේ හැම අවස්ථාවකම ක්‍රෑෂ් කියලා මයිකල් බරි ප්‍රෙඩික්ට් කරපු ගොඩක් තැන්වල 2008 වගේ යනකොට ඊටු හැම තැනකම S&P 500 ඩික්ලයින් උනේ, ක්‍රෑෂ් උනේ නැතුව ප්‍රයිස් එක පම්ප් වුණ බව ඇඩම් කූ සඳහන් කරනවා. ඒ නිසා මෙවර මේ ක්‍රෑෂ් එක ගැන කියන කතාවත් නැත්නම් ওই බිට්කොයින් නෙවෙයි ටෝටල් පෝර්ට්ෆෝලියෝ එක ෂෝට් කරපු කතාවත් ඒ තරම් තැකීමට අවශ්‍ය නැති බව තමයි ඇඩම් කූගේ අදහස. එතනින් අපි මේ chart එකට බිට්කොයින් the percent of Bitcoin supply in profit has just fallen from 71% to 61%. දැන් මේ collapse වීමත් එක්ක 71ක් profitability levels වල හිටපු traders ලා investors ලා මේ වෙනකොට 161 දක්වා අඩු වෙලා තියෙන බවත් overall collapse වීම කොච්චරද කිව්වොත් මේ මොහොත වෙනකොට crypto trading view එකේ පෙන්වනවා Bitcoin total සමස්ත global crypto market cap එක බිලියනයෙන් පහළට වැටෙන බව. නමුත් දැන් 1.06 billion trillion බව. කලින් trillion-යෙන් පහළට වැටෙන බිලියන 980 ගානකට දැන් trillion 8.6 බව පේන්න තියෙනවා. Bitcoin price එක 7.5 down මේ වෙනකොට 26355, Ethereum 6% down 1680යි. ඊට පස්සේ BNB වැලුවොතින් tether මම දැන් තමයි දැක්කේ tether බිලියන 83ක් තිබ්බා මේ වෙනකොට 82.8 බව පෙන්නනවා. මේකෙන් අදහස් වෙන්නේ මේ stable coin බිලියන එක stable coins ටික crypto වලට ආවා වෙන්න බෑ. crypto collapse වෙනවා. ඒ කියන්නේ USDT අයින් කරගෙන බව නැත්නම් stable coins fiat වලට convert වෙච්ච බව, crypto වලින් සල්ලි යම් ප්‍රමාණයක් ඉවත් වෙලා තියෙන බව තමයි මේකෙන් පේන්න තියෙන්නේ. මේ tether ගැන කතා කරනකොට නිවුස් එකක් තියෙනවා කැනඩාවට සම්බන්ධ මේ නිවුස් එක Coinbase to suspend USDT trading for Canadian users. එතකොට අපිට ඉදිරියේදී USDT සම්බන්ධ trades කරන්න අවස්ථාව නැහැ. USDT විතරක් නෙවෙයි මම හිතන්නේ මේකේ stable coins තුනක් කැනඩාව ඇතුලේ තහනම් මේ තියෙන්නේ. මටත් ආව මේ email එක Coinbase එකෙන් important update regarding RAI කියන්නේත් fully algorithmic stable coin එකක්. DAI කියන්නේ මේක නිකන් hybrid stable coin එකක්. කියන්නේ මේකේ collateral විදියට back කරනවා algorithm එකකිනුත් operate වෙනවා. වගේම real US dollars collateral විදියට support කරනවා. USDT කියන්නේ real dollars back කරන stable coin එකක්. නමුත් කැනඩාව ඇතුලේ අලුත් regulations එක්ක මේ stable coins operate කිරීම තහනම්. මේ නිසාම ByBit අයින් වුණා. ඔයාලට මතක නම් පහුගිය කාලේ Binance අයින් වෙනවා. නමුත් Coinbase කෝ අපි අයින් වෙන්නේ. අපි මේ regulations එක්ක යන්න කැමතියි කියලා දැන් Coinbase තීන්දුව කළා තියෙනවා. USDT RAI සහ DAI suspend කරලා USDC වලින් කැනඩාව ඇතුලේ business එක පවත්වාගෙන යන්න. ඒතකොට Canadian අයට traders ලාට ඉදිරියේදී USDT trading බෑ, USDC trading පමණයි පුළුවන් වෙන්නේ. කැනඩාව ක්‍රිප්ටෝ වලට regulations පැත්තෙන් යම් තහංචි ආවත් කැනඩාව ක්‍රිප්ටෝ වල විරුද්ධ නැහැ. පැහැදිලිවම කැනඩාවේ තමයි Bitcoin spot ETF, Ethereum spot ETF ආදී වශයෙන් මේ සියල්ල ලෝකෙ මුලින්ම පටන් ගත්තේ. ඊළඟට Bitcoin ලෝකේ තියෙන globally තියෙන mining companies වල ලොකුම companies වල උපතත් කැනඩාවේ. ඉතින් Canadians මේ 2022 research එකක් Canadians are moving past crypto speculative trading. මේ Coinbase country head කියපු කතාවක්. මේක පරණ කතාවක් නෙමෙයි, අලුත් කතාවක්. මම පෙන්නන්නේ නැහැ පරණ කතාවක්. ඔයාලා මතක නම් මේ තින්නේ මේ රාජ්‍ය regulators ලා great to see our government committee on industry and technology making such strong recommendations for crypto and blockchain in Canada. මේකේ කැනඩාව ඇතුලේ රාජ්‍යයේ ලොකු support එකක් තියෙනවා crypto වලට. මෙන්න මේක තමයි කතාව. 2022 කරපු research එකකින් තොරතුරු හෙළවෙලා තියෙනවා. More than 30% of Canadians plan to purchase crypto by 2024. සාමාන්‍යයෙන් globally crypto වලට expose වෙලා ඉන්නේ 100ක් විතර. සමහර රටවල 8-10
10% 11% වගේ තමයි ක්‍රිප්ටෝ වලට ආපු වැඩිම adoption එකක් තියෙන රටවල් මේ වෙනකොට ජනගහනයේ ප්‍රතිශතයක් විදිහට ක්‍රිප්ටෝ වලට ඇවිත් ඉන්නේ. නමුත් දැන් කැනඩාව 2024 වෙනකොට at least 30% කැනේඩියන්ස්ලා ක්‍රිප්ටෝ වලට එන කතාවක් තියෙනවා. ඉතින් පැහැදිලිවම පේනවා මේ ක්‍රිප්ටෝ වලට ලොකු ඇල්මක් මේ පැත්තේ අය දක්වන බව තමයි මේවෙන් පේන්න තියෙන්නේ. බ්‍රිතාන්‍යයට සම්බන්ධ නිවුස් එකක් PayPal confirms it is pausing crypto purchases for UK customers. දැන් PayPal එක හරහා Bitcoin Ethereum මම හිතන්නේ තව ක්‍රිප්ටෝ දෙක තුනක් buy sell කිරීම hold කිරීමේ අවකාශ තිබ්බ. නමුත් බ්‍රිතාන්‍යයේ regulatory pressure එක නිසා ඒ regulators වලට අනුගත වීමේ පියවරක් විදිහට PayPal UK customers ලාට PayPal use කරලා Bitcoin වගේ Ethereum වගේ buy කිරීමේ අවස්ථාව ඉදිරියේදී අයිමි වෙන බව තමයි වාර්තා වෙන්නේ. එතනින් එමු අවසාන වශයෙන් මෙන්න මේ ALTCOIN එක බලන්න. මේක තමයි මම කලින් කිව්ව ALTCOIN එක Algorand. මේ තියෙන තොරතුරු Algorand hits new all time low amid market downturn. මේ Algorand එක විශේෂත්වයක් තියෙන Algorand එක ගැරි ගෙන්ස්ලා ප්‍රශංසාවෙන් කතා කරපු එකම ක්‍රිප්ටෝ නෙට්වර්ක් එක තමයි Algorand. මොකද මේකේ Algorand ෆවුන්ඩර්යි ගැරි ගෙන්ස්ලායි එක MIT සරසවි එක ස්ටාෆ් එකේ වැඩ කරපු අය. ඒ නිසාම වරක Algorand හොඳ බ්ලොක්චේන් එකක් බව ගැරි ගෙන්ස් සඳහන් කරා. නමුත් පසු කාලේ මේ මෑත Binance කේස් එකේදී Algorand security එකක් බවට SEC එක චෝදනා කරා උසාවියට දාපු නඩුවේදී. ඒකම Algorand කඩාගෙන වැටෙනවා. මේ ඊයේ ෆ්ලෑෂ් ක්‍රෑෂ් එකකින් නැවත වරක් Algorand මෙවර මේ තියෙන්නේ ආපු lowest low එක previous bear market එකේ 7.958 මෙවර lowest low එක 7.8.2 බව. ඒ කියන්නේ previous low එකටත් වඩා පහළට මෙවර අවස්ථා දෙකකදී Algorand වැටෙන බව. නමුත් ඇවිත් නතර උනේ ඊටාම තදබල massive support level එකක බව පේන්න තියෙනවා. ඉතින් මේක මම ගන්න කියනවා නෙමෙයි. නමුත් මේක leading layer 1 blockchain එකක්. ඊටාම හොඳ තාක්ෂණයක් use කරන blockchain එකක් විදිහට ප්‍රචලිත altcoin එකක්. මේ වෙනකොට තුන් වතාවක් දැන් මේ එකම level එක retest කරමින් ඉන්න බව තමයි මට පෙන්වන්න තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි මේ ඊට පහළට ඊයේ කඩන් වටනවා. දැන් ඇවිත් ආයමත් නතර උනේ හරියට මේ support level එක උඩ බව ඔයාට මේ chart එක බලුවම පේන්න තියෙනවා. ඉතින් watch එකේ ඉන්න වටිනා level එකක් බව තමයි මගේ නම් අදහස. නමුත් Algorand ඔලුස්ස ගන්න බැරුණා මේ පසුගිය bear market එක පුරාවටම බවත් මතක තියාගන්න. ඉතින් මේ තොරතුරු දැක්ක නිසා මට ඒකත් පෙන්නගෙන යන්න හිතුනේ. එහෙනම් මම වීඩියෝ කමාර කරනවා අපේ channels දෙකටම main traders live YouTube channel එකට වගේම clips එකට subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලට videos එනකොට notify වෙනවා. ඒකම interest rate day trade කරන්න swing trade කරන්න Patreon group එකකට සම්බන්ධ වෙන්න link එක තියෙනවා YouTube video description box එකේ පහළ. එතනින් සම්බන්ධ වෙන්න වගේම අපේ Twitter page එකට crypto space එකේ ශනිකව අප්ඩේට් එකක් ගන්න අවශ්‍ය නම් සම්බන්ධ නොවී ඉන්නත් එපා. මේ ඊයේ මම clips channel එකේ දාපු වීඩියෝ එකත් link එකත් එක්කම share කරා Twitter එකේ. ඉතින් අඩු ගානේ ඔයාලට එතනින් මිස් වුණොත් මෙතනින් හරි කව වෙනවා. ඒ නිසා මේකටත් සම්බන්ධ වෙන්න swing trade options උත් මම share කරන නිසා එමුණ හැමෝම අලුත් වීඩියෝ එකක් එක්ක සුබ දවසක්.